ලංකාවේ මොඩ්ලින් වල අලුත්ම පිටුව පෙරලන්නේ අනුදි. අනුදිගේ කතාව ඇතුලේ ස්තර කීපයක් තියෙනවා. ඇය ඉන්නේ කෙතරම් ඉහළක වුණත් ඇය සංස්කෘතිමය දේවල් බැහැර නොකර හරිම ලස්සනට ඉදිරිපත් කරනවා. අනුදිගේ කතාව හරිම පොසිටිව්. ඇය ඒ කතාව ඇතුලේ හැම දෙයකම පුංචි ස්පාකල් එකක් තියෙනවා. ලංකාව ඇතුලේ Beauty with Brain කියන ටැග්ලයින් එක මිනිසුන්ගේ ආදරය තුළින්ම ගත්ත අනුදි මිස් වර්ල්ඩ් වුණත් නැතත් ලංකාවේ මිනිස්සුන්ගේ හිත් තුළ තව පරම්පරා ගානකට මිස් වර්ල්ඩ් වෙලා ඉවරයි. මෙතනින් එහාට ලංකාව ඇතුලේ නිරූපණ කලාවට රෝල් මොඩල් එකක්, එඩියුකේටඩ් අයිකොන් එකක් ලැබිලා ඉවරයි. අනුදි තනියම මිස් වර්ල්ඩ් වෙනුවෙන් විතරක් නෙවෙයි පෙනී ඉන්නේ. අනුදි අවුරුදු ගානක මහන්සිය, කැපවීම, ස්මාර්ට්කම, පිළිවෙලට සංවිධානය වීම සහ බියුටි විත් a purpose එක මුළු ෆීල්ඩ් එකක්ම පාරාදීසයක් කරන්න යන්නේ. ඉතින් අනුදි ඔයාට සුබ පැතුම්. මේ යන මාර්ගය මල් මාවතක් කරනවාට..